හරි ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අදත් කියලා දෙන්න යන්නේ සුපිරි බිස්නස් එකක්. මාසෙකට ලක්ෂ ගණන් හොයන්න පුළුවන් බිස්නස් එකක් තමයි අදත් කියලා දෙන්න යන්නේ. ඊට කලින් කියන්න ඕන ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරලා notification all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ආ කරන්න හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. හරි. මොකක්ද අද බිස්නස් එක ගැන කතා කරොත් මේක මේ මාළු ආශ්‍රිත කර්මාන්තයක්. ඔයාලා හැමෝම දන්නවා හැමෝම කන්නාස දෙයක් තමයි සැමන් කියන්නේ. එහෙම නැත්නම් ටින් මාළු කෑන් ෆිෂ් කියලාත් කියනවා මේවට. එක එක පැතිවල එක එක විදියට හඳුන්වනවා. මුල ඉඳන් සරලව කියලා දෙන්නම් කොහොමද තමන්ටම කියලා සැමන් ෆැක්ටරියක් ගහගෙන තමන්ටම වෙනම වෙළඳ ව්‍යාපාරයක් සන්නාමයක් හදාගෙන යන්නේ කියලා. ගොඩක් ලංකාවේ සැමන් ෆැක්ටරි අඩුයි සහ පිටරටින් ගෙන්න ඕන සැමන් තමයි ලංකාවේ බහුල වශයෙන් පවතින්නේ. ඒ නිසා මේකට අවසරයක් ගන්න ලියාපදිංචියක් ගන්න ඉතාමත් ලේසි. මොකද ලංකාවේ තරඟකාරීත්වයක් නැති බිස්නස් එකක් විදියට මේක ඕගොල්ලොන්ට අලුයි කරන්න බෙදා හරින්න වගේ කටයුතුත් හරිම ලේසි වෙනවා. මොකද දැන් බිස්කට් වලට බ්‍රෑන්ඩ් එකක් හැදිලා තියෙනවා, කිරිපිටි වලට බ්‍රෑන්ඩ් එකක් හැදිලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලා දන්නවද බිස්කට් කිව්වම මංචි මැලිබන්, කිරිපිටි කිව්වම ඇන්කර් රත්ති, ඊට පස්සේ සොෆ්ට් ඩ්‍රින්ක් කිව්වම එලිෆන්ට් හවුස්, ඒ වගේ. හරිද? ඒ වගේ හැම දෙයකටම දැන් සාමාන්‍යයෙන් අපි හිතමුකෝ දැන් මිරිස් 3-5 කියලා. මිරිස් 3-5 කිව්වට පස්සේ ෆීලන්, ඊට පස්සේ විජය, ඒ වගේ එකකට එකක් සම්නාමය තියෙන තරංකාරීත්වයක් තියෙන ආයතන බිහි වෙලා තියෙනවා. කම්පිටිටර්ස්ලා ඇවිල්ලා තියෙනවා මාකට් එකට. චොක්ලට් නම් රිස්බරි, කැන්ඩෝස්, ඒ වගේ. හරිද? එතකොට මේ සැමන් වලට ලංකාවේ බ්‍රෑන්ඩ් එකක් නැහැ. ඒ බ්‍රෑන්ඩ් එක ඔයාගෙම කරන්න පුළුවන්. මොකද මාකට් එක අල්ලන්න පුළුවන් තරඟකාරීත්වය. තරඟකරුවත් නැති වෙනකොට රේස් එක, ඒ රේස් එකේ එකම තරඟකරු ඔයා. ඔයා හිමින් ගියත් හයියෙන් ගියත් අවසානයේ දිනන්නේ ඔයා. බ්‍රෑන්ඩ් එක හදාගන්නේ ඔයා නිසා. හරි. ඉතින් කොහොමද මේ සැමන් ෆැක්ටරියක් ඕපන් කරන්නේ සහ ආරම්භ කරන්නේ? ලොකු ගාණක් යනවාද? මම විස්තර ටික සරලවම කියලා දෙන්නම්. ඔයාලට මේකට තියෙන්න ඕන පොඩි කාමරයක් තියෙන්න ඕන. හරිද? මේක මේ අඩු වියදම් සරලව මම මේ කියන්නේ කෝටි ගණන් වල මැෂින් ගෙනල්ලා පටන් ගන්නත් පුළුවන්. මං කියන්නේ කෝටි ගණන් වල මැෂින් ගෙනල්ලා පටන් ගන්න නෙවෙයි. පොඩි එක තැනක එක කාමරයක පොඩි තැනක ඉඳන් පටන් අරන් කෝටි ගණන් මැෂින් ගේන්න පුළුවන් සයිස් එකකට තමන්ගේ බිස්නස් එක ඩෙවලොප් කරන විදිය තමයි මම මගේ හැම වීඩියෝ එකකින්ම කියලා දෙන්නේ. එහෙම නැතුව එකපාර කෝටි 50ක් 100ක් වේදන් කරලා කර්මාන්තශාලා ගාලා මැෂින් ගෙනල්ලා සේවකයෝ 100ක් 200ක් දාගෙන ඒ ෆේල්. ඒක ෆේල්, ඒක ඩවුන්. මේ බිස්නස් එක දුවන්නම බැරි වෙනවා එහෙම කරොත්. මොකද මාකට් එකේ පොඩි තැන ඉඳන් තමයි ඔය මැලිබන්ලා සිද්ධාලේපලා හැමෝම ඇවිල්ලා තියෙන්නේ මාකට් එකේ පොඩි තැනක ඉඳන්. හරි. ඊට පස්සේ දැන් කතා කරමු අපි කොහොමද මේ වැඩේ කරගෙන යන්නේ කියලා. ඉස්සල්ලාම ඔයාලට ඕන තමන්ගේ ගෙදර හෝ එහෙම නැත්නම් ඉඩමක හෝ තමන්ගේ ඉඩමේ හෝ කොහොම හරි තමන්ගේ නමට තියෙන ඉඩමක් තමයි මේකට තියෙන්න ඕන අනිවාර්යෙන්. ඒකේ එක කාමරයක් හදා ගන්න ඕන ඔයාලා. ඒ කාමරේ තමන් ගෙදර ඉස්සරහට දොරක් දාලා එළියෙන් කාමරයක් වුණත් ගන්න පුළුවන්. කාමරයක් එළියට දොරක් දාලා හදා ගන්න උනත් පුළුවන් ඇතුලෙන් වහලා. හරිද? ඊට පස්සේ උඩ සිවිලිම ගහන්න ඕන. සම්පූර්ණ සිවිලිම ගහලා ලයිට් දෙයක් එහෙම වගේ දාලා ෆෑන් එහෙම දාලා ඒ විදිහට හදන්න ඕන. උඩින් කිසිම දූවිල්ලක්, ඩස්ට් එකක්, ජරාවක් වැටෙන්නේ නැති වෙන්න. හරිද? ඊට පස්සේ සම්පූර්ණ ජනෙල් තියෙනවා නම් ඒ ජනෙල් අරින්න පුළුවන් වෙන නෙට් දැලකින් කවර් කරන්න ඕන. කඩේ කියන්නේ රෙදි මහන තැනකට දීලා මෙන්න මෙහෙම විස්තරය කිව්වට පස්සේ ඒගොල්ලෝ හදලා දෙනවා. සිප් එකක් දාලා අරින්න තියෙන්නේ. අරලා ජනේලේ අරලා සිප් එක වැහුවම නෙට් දැලෙන් හුලං වෙනවා. මේ මැස්සොන්ට ඇතුළට එන්න බෑ. මොකද මාළු සැමන් පිලි කියන්නේ සෑහෙන්න මැස්සෝ, නිල මැස්සෝ කරකැවෙන්න පුළුවන් තැනක්. හරිද? කෘමි හානිය වෙන්න පුළුවන් තැනක්. ඊට පස්සේ මේ සැමන් ෆැක්ටරිය ඔයගොල්ලෝ දැන් පොඩියට පටන් ගන්න සැමන් ෆැක්ටරියේ මේකට මේ කොහොමද තාක්ෂණය ගන්නෙ? මේකට මේ ටින් ගෙන්නවන්න ඕන. ලේබල් හදන්න පුළුවන් ඕනම මේ ඔය කොමියුනිකේෂන් එකකට දීලා ලේබල් හදන්න පුළුවන්. ප්‍රින්ටින් වැඩ කරන තැනකට දීලා ඒක ප්‍රශ්නයක් නැහැ. කාණ්ඩාංකත් මම කලින් වීඩියෝ වලක් කියලා තියෙනවා කොහොමද හදන්නේ කියලා. පළවෙනි නිෂ්පාදනය කරන්න සැමන් 100 නම් ඒ 100ට බිඳුවයි ඒ අකුර දාලා 0.1යි. ඊට පස්සේ ඒ 0.2යි. එහෙම තමයි දෙවෙනි නිෂ්පාදනය කරන සැමන් ටික ඒ විදිහට 3 4 5 එහෙම තමයි යන්නේ. බොක්ස් ඒවත් මේ ඔයාලට ආවේනික බොක්ස් එකක් හදන්න පුළුවන්.
එහෙම නැත්නම් ඕගොල්ලොන්ට වෙනත් විදියකට මේ සමන් ඩිලිවරි කරන්නත් පුළුවන්. අපි බොක්ස් එකක් ගත්තොත් කාඩ්බෝඩ් බොක්ස් හදන තැන් තියෙනවා. එයින් තැනකට කොන්ට්‍රාක්ට් එක දීලා තමයි ඕගොල්ලොන්ට ඒකත් කරගන්න වෙන්නේ. කොහොමද ඒ කොන්ට්‍රාක්ට් දෙන්නේ? ඒ නම්බර් කොහෙන්ද හොයාගන්නේ? අපිට කවුද සහාය දක්වන්නේ? සහාය දක්වන පිරිසක් ඉන්නවා රජ්‍ය විසින්ම මේක කරන්නේ. ඊට කලින් චූටි දෙයක් කියන්න ඕන වීඩියෝ එක අතරතුර ඔයාලගේ මොකක් හරි ව්‍යාපාරයක් තියෙනම් අපි උදාහරණයකට ගමු ඔයාලා බයිට් පැකට් ගහනවා කියලා නැත්නම් ඔයාලා බීම් බෝතල් හදනවා කියලා ඒ බීම් බෝතල් ඔයාලට විකුණ ගන්න ඕන නම් ඔයාලට පුළුවන් අපේ YouTube නාලිකාව හරහා වෙනම වීඩියෝ එකකින් ඔයාලගේ බිස්නස් එකට වෙනම වීඩියෝ එකක් හදලා දැන් අපි හිතමු ඔන්න ඔයා බීම හදනවා ඒ බීම විකුණන්න අරගෙන විකුණන්න තව කවුරු හරි ඉන්නවා. ඒ වගේ කට්ටිය සම්බන්ධ කරගන්න පුළුවන් අපේ වීඩියෝ එක හරහා වෙනම වීඩියෝ එකක් හදලා ඔයාලගේ බිස්නස් එක ප්‍රොමෝට් කරලා දෙනවා. හරි. ඒකට යටින් කමෙන්ට් එකක් දාලා ඔයාලගේ WhatsApp හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. හරි. ඒක ඉවරයි. ඊට පස්සේ ඕගොල්ලොන්ට යන්න තියෙනවා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා කුඩා කර්මාන්ත සංවර්ධන අංශය කියලා එකක් තියෙනවා. සයන් රැකියා අංශය කිව්වත් කට්ටිය දන්නවා මේක. අන්න එතෙන්ට ගිහිල්ලා ඕගොල්ලෝ කෙලින්ම එතන ඉන්න මැඩම් කෙනෙක් හරි සර් කෙනෙක් හරි ඉන්නවා. එයාත් එක්ක කතා කරලා ඔයාලා මේකේ විස්තර ටික ලබා ගන්න ඕන. මගේ මෙහෙම අයිඩියා එකක් තියෙනවා. අපි දෙන්නේ අදහස විතරයි. මෙන්න මෙහෙම අදහසක් තියෙනවා මිස් නැත්තම් සර් අපි කොහොමද මේක පටන් ගන්නෙ? ටින් කොහෙන්ද ගන්නෙ? මේවා කොහෙන්ද ගන්නෙ? බොක්ස් ඒවා හදන්නේ කොහෙන්ද? ප්‍රාග්ධනය කොච්චර යනවද? ඒ ඔක්කොම A to Z ඕගොල්ලොන්ට ශ්‍රී ලංකා රජයේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ගේ අංශය සයන් රැකියා අංශය කියවම තමයි දන්නේ. ඒකට ගිහිල්ලා ඕගොල්ලොන්ට කරුණු කාරණා දැනගන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලෝ වැඩේට එකග නම් කන්ටිනියු නම් ඔයාලගේ බිස්නස් එක රෙජිස්ටර් කරලා දෙනවා ඒගොල්ලෝ ප්‍රාදේශීය ලේකම්තුමිය හරහා රුපියල් 200ක් 160ක් වගේ සුළි මුදලක් අරගෙන දින 3ක් ඇතුළත දින 3ක් one day service කරන්නත් පුළුවන් මේක. ඔයාලගේ පැත්තෙන් ඩොකියුමන්ට්ස් ටික හරි නම් එහෙම නැත්නම් දින 3ක් විතර යනවා ඔයාලට ඩොකියුමන්ට්ස් හදාගන්න ඒවටත් එක්ක මේ රෙජිස්ටර් කරලා දෙනවා. හරි. ඉතින් ඊළඟට කතා කරමු කොහොමද මේ ව්‍යාපාරය ලියාපදිංචි කරන්න යනකොට දැන් මම අර කිව්ව විදිහට කාමර හදලා ඒ ඔක්කොම මේ මං දාල වශයෙන් කිව්වට ඕගොල්ලොන්ට අර කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරික අංශයෙන් ඕගොල්ලොන්ට ඒව කියලා දෙනවා කොහොමද කාමරයක් හදාගන්නේ අවශ්‍ය මොනවද යන්ත්‍ර උපකරණ ගේන්නේ කියලා ඒ ඔක්කොම කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලව යොමු කරනවා ඒ කියන්නේ කුඩා කර්මාන්ත දෙපාර්තමේන්තුව හරහා ඒ කියන්නේ සයන් රැකියා අංශය හරහා ඔයාලගේ MOH එකට නැත්තම් PHI මහත්තුරු ඉන්න තැනට ලියුමක් මාර්ගෙන් ලිඛිත ලියුමක් ඒගොල්ලෝ දානවා අරගොල්ලෝ ඉන්න තැනට. ඊට පස්සේ දෑවට පස්සේ ඔයාගේ විස්තර ඔක්කොම මේ ව්‍යාපාරික ස්ථානයේ විස්තර ඔක්කොම දාලා තමයි දාන්නේ. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බරයක් එක දාන්නේ. ඊට පස්සේ PHI මහත්තයා ඔයාලට මගට ඇවිල්ලා ව්‍යාපාරික ස්ථානය කොහෙද කියලා අහගෙන ව්‍යාපාරික ස්ථානය බලන්න එනවා. මේ ලියුම දාලා සාමාන්‍යයෙන් දවස් 3ක් විතර යනකොට තමයි දැන් මේක අර කොරෝනා කාලේ ගොඩක් අපි ව්‍යාපාර වලට සහයෝගය දැක්වුවා මේව අරන් දුන්නා. එතකොට ටිකක් පරක්කු වුණා. මොකද ඒ කාලේ මේ PHI මහත්තුරු බිසි නිසා දැන් නම් PHI මහත්තුරු මේ අධික කාර්ය බහුලතාවයන් නැති නිසා ඔයගොල්ලන්ට ඉක්මනට වැඩේ කරගන්න පුළුවන්. දවස් 3ක් විතර යනවා PHI මහත්තයා ඇවිල්ලා බලලා සුදුසු නම් ඔයාලගේ ස්ථානයේ සුදුසු නම් ඔයාලගේ ස්ථානයේ දූවිලි මොකුත් අනවශ්‍ය දේවල් නැත්තම් දූවිලි කපරාරු කරපුවා. ඊට පස්සේ මේ ප්ලේන්ට් ගන්න ඕන බිත්ති ඒව ලස්සනට තියෙනවා නම් අඩුපාඩු ටික අරහෙන් කියලා දීලා ඒ ටික හදාගත්තට පස්සේ ලියුම දාන්නේ. එතකොට එයා ඇවිල්ලා එයා අස්සම් කරලා දෙනවා ආයිමත් ප්‍රාදේශීය ලේකම්තුමියට. ඊට පස්සේ ඔයාලට කියනවා මේ මම දැන් ගිහිල්ලා ලියුම දානවා. ඔයාලා හෙට හෝ අනිද්දා වගේ දවසක ගිහිල්ලා පර්මිට් එක හදාගන්න. එහෙම නැත්නම් බිස්නස් රෙජිස්ට්‍රේෂන් එක හදාගන්න කියලා කියනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ගිහිල්ලා ප්‍රාදේශීය ලේකම්තුමිය ගාවට ගිහිල්ලා ඔයාලගෙන් නමක් අහනවා මේ බිස්නස් එක රෙජිස්ටර් කරන්නේ මොන නමින්ද කියලා. අපි සාමාන්‍යයෙන් කියමුකෝ උදාහරණයක් විදිහට ඔයා කිව්වා අරලිය ප්‍රොඩක්ට් කියලා. අරලිය සී ෆුඩ් නැත්තම් ඒ වගේ මොකක් හරි කිව්වා කියලා. එතකොට මේ ඒ නම ඒගොල්ලෝ කම්පියුටරේ ගහලා බලලා ඒ නම රෙජිස්ටර් කරන්න බැර නම් ඒ හා සමාන පොඩ වෙනස් කරලා නිව් අරලිය සී ෆුඩ් එහෙම නැත්තම් නිව් අරලිය සී
ට්‍රාන්ස්පෝර්ට් ඒ වගේ මොකක් හරි චූටි කෑල්ලක් අර මේ කරලා ඔයාලට නම හදලා දෙනවා ඒගොල්ලෝ. ඔන්න ඕක තමයි විස්තරේ. ඊට පස්සේ මේකට දැනුම කොහෙන්ද ගන්න කියලා ඒකත් කුඩා කර්මාන්ත ඒකකෙන් ඔයගොල්ලොන්ට මේකට ට්‍රේනින් එකක් යවනවා. වන් ඩේ ට්‍රේනින් එකක් යවනවා. ඒ ට්‍රේනින් එක කරලා ආවට පස්සේ ඔයගොල්ලොන්ට දැනුම උපකරණ ඔක්කොම හඳුනා ගන්න පුළුවන්. ඉතින් ළඟම තියෙන ඔයාලගේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය හරහා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා ළඟම තියෙන කුඩා කර්මාන්ත දෙපාර්තමේන්තුවේ මේ ගැන ගිහිලා විස්තරයක් ඔයගොල්ලෝ අහන්න. මොකක් කර නොතේරෙන තරම් කෙටුවා ප්‍රශ්නයක් තියෙනවා මගෙන් තුත් කමෙන්ට් එකක් දාලා අහන්න. මම එහෙම කමෙන්ට් එකකට රිප්ලයි එකක් දාන්නම් ඔයගොල්ලොන්ට. එහෙනම් අපි ඉක්මනට ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනතුරු කට්ටියටම ජය වේවා බුදු සරණයි.